ASK මිරර් channel එකට ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්නේ රසම රස noodles omelette එකක් හදාගන්නේ කොහොමද කියලා. ඔයාලට පුළුවන් මේ වගේ වෙනස්ම විදිහේ noodles omelette එකක් ඔයාලගේ රාත්‍රී ආහාරයේ විදිහට හරිම පහසුවෙන් හදාගන්න. ඉතින් අපි දැන් යමු noodles omelette එක හදාගන්නේ කොහොමද කියලා බලන්න. මුලින්ම අපි භාජනයක් ලිපේ තියලා වතුර ටිකක් දාගමු. ඊට පස්සේ වතුර ටික උතුරනකොට අපේ නූඩ්ලස් එක මේ විදිහට එකතු කරලා තැම්බෙන්න තියමු. දැන් නූඩ්ලස් ටික තැම්බෙනකන් අපි අපේ චීස් එක දිය කරගමු. මම මේකට චීස් එක කෑල්ලක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් චීස් කෑල්ල මේ වගේ පොඩි භාජනයකට දාගෙන උණු වතුර මේස හැඳි එකහමාරක් දාලා හොඳට දිය කරගන්න ඕන. මම මේකට මේ චීස් එක පාවිච්චි කරේ හැමෝටම හරිම ලේසියෙන් මිලදී ගන්න පුළුවන් නිසා ඔයාලට පුළුවන් මේකට මොසරෙලා චීස් උනත් පාවිච්චි කරන්න. මොසරෙලා චීස් ගන්නව නම් මේ විදිහට දිය කරගන්න එපා. මම ඔයාලට කියලා දෙන්නම් ඒක එකතු කරගන්න ඕන කොයි වෙලාවටද කියලා. අපේ චීස් එක හොඳට දිය වෙලා තියෙන්නේ. මේ වෙද්දි අපේ නූඩ්ලස් එකත් හොඳට තැම්බිලා තියෙන්නේ. ඉතින් නූඩ්ලස් ටික ලිපෙන් ඉවතට අරගෙන වැඩි වතුර ටික පෙරලා පැත්තකින් තියාගන්න. මේ වගේ පොඩි බීලුණු ගෙඩියක් අරන් කොටුවට කපා ගන්න ඕනේ. තක්කාලිත් පොඩි ගෙඩියක් අරගෙන කොටුවට කපා ගන්න. ඊට පස්සේ අම්මිරිස් කරල් 3ක් විතර අරගෙන දිග අතට පළලා ඊට පස්සේ දෙකට කපා ගන්න. ඔයාලට ටිකක් වැඩිපුර සැරට ඕන නම් තව අම්මිරිස් කරල් 2ක් විතර එකතු කරගන්න පුළුවන්. ඉතින් මාළු මිරිස් කරලකුත් මම මේකට පාවිච්චි කරනවා. මාළු මිරිස් වෙනුවට ඔයාලට බෙල් පෙපර් වගේ පාවිච්චි කරන්නත් පුළුවන්. මාළු මිරිස් හරිම ලේසියෙන් හොයාගන්න පුළුවන් නිසා තමයි මම මේකට පාවිච්චි කරන්නේ. මාළු මිරිස් කපද්දි මතක තියාගන්න ඇට ටික අයින් කරන්න ඕන. මොකද මාළු මිරිස් හරිම සැරයි. මාළු මිරිස් මේ විදිහට දිග අතර කපලා ඒකත් කොටු හැඩයට කපා ගන්න. අපි මේ ටික මෙහෙම තියලා බිත්තර ටික බීට් කරගමු. මම මේකට බිත්තර දෙකක් පාවිච්චි කරනවා. මේ විදිහට පොඩි බෝල් එකකට බිත්තර දෙක කඩලා දාලා රස අනුව ලුණුයි ගම්මිරිසුයි එකතු කරලා හොඳට බීට් කරගමු. බීට් කරද්දී මම මේක විස්ක් එකකින් තමයි බීට් කරගන්නේ. දැන් අපි මේ වගේ ෆ්‍රයි පෑන් එකක් ලිපේ තියලා මේ විදිහට මාගරින් තේ හැඳි භාගයක් විතර එකතු කරලා බීට් කරගත්ත බිත්තර ටික එකතු කරගමු. ලිපේ ගින්දර හොඳටම අඩු මට්ටමේ තමයි තියාගන්න ඕන. මේ විදිහට බිත්තර එක බාගෙට තැම්බෙද්දි අපි නූඩ්ලස් ටික එකතු කරගන්න ඕන. නූඩ්ලස් ටික එකතු කරගද්දි හරි මැදින් බාගයකට වෙන්න තමයි එකතු කරගන්න ඕන. ඔයාලට නූඩ්ලස් වැඩි කියලා හිතෙනවා නම් නූඩ්ලස් ගත්ත ප්‍රමාණයෙන් බාගයක් එකතු කරගන්න. දැන් අපි කපාගත් ලුණු ටිකයි තක්කාලි මාළු මිරිස් අම්මිරිස් ටික එකතු කරගමු. දැන් මේකට රස අනුව ලුණු ටිකකුයි ගම්මිරිස් ටිකකුයි එකතු කරගන්න ඕන. ලුණු එකතු කරද්දි ටිකක් වැඩිපුර එකතු කරගන්න. මොකද අපි නූඩ්ල්ස් තම්බද්දි ලුණු එකතු කරගත්තේ නැති නිසා.
පස්සේ අපි දැන් අපේ චීස් ටික එකතු කරමු. මේ වෙද්දී ඔයාලට මොසරෙලා චීස් පාවිච්චි කරනවා නම් ග්‍රේට් කරගෙන එකතු කරගන්න පුළුවන්. මම මේකට මේ විදිහට තක්කාලි සෝස් ටිකකුත් එකතු කරගන්නවා. ඔයාලට තක්කාලි සෝස් නම් ප්‍රමාණයක් කියන්නේ ඔයාලට කැමති ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. දැන් අපි මෙන්න මේ විදිහට මේක දෙකට නමා ගන්න ඕන. හරිම පරිස්සමට කැඩෙන්නේ නැති විදිහට අතිනුත් අල්ලලා හිමීට නමා ගන්න. මේ වෙද්දිත් අපේ ලිපේ ගින්දර අඩු මට්ටමේ තමයි තියෙන්න ඕනේ. මේ විදිහට විනාඩි 5ක් විතර තියලා අපිට මේක ලිපෙන් අයින් කරගන්න පුළුවන්. ඉතින් මේ තමයි අපේ noodles omelette එක. මේක හරිම පහසෙන් හදාගන්න පුළුවන් නිසා හැමෝටම හදාගන්න හරිම ලේසියි. ඉතින් තවත් රසබර වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. මම ASK හේවාරච්චි.